මීට දින කිහිපයකට කලින් මං ඔයාලට පොරොන්දු වුණා මම මගේ ප්‍රයිමරි printer එක විදිහට පාවිච්චි කරන මෙන්න මේ HP Smart Tank 580 ගැන ඔයාලට in detail වීඩියෝ එකක් අරන් ගෙනවා කියලා. කොහොම වුණත් මේ වීඩියෝ එකේදී ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් වේවි මේක ඇත්තටම home users ලට මොන වගේ experience එකක්ද ගන්න පුළුවන්. ඒ වගේම small business එකක් කරන අයට මොන විදිහටද ගැලපෙන්නේ සහ විශේෂයෙන්ම professional වැඩ කරන කෙනෙක්ට උනත් මෙන්න මේ wireless printer එක මොන විදිහේ benefit එකක්ද ලබා දෙන්නේ කියලා. කොහොම නමුත් මේ printer එක ඔයාලා ලංකාවේ HP authorized resellers ලගෙන් මිලදී ගත්තොතින් ඔයාලට අවුරුදු 2ක genuine company වගකීමක් හම්බ වෙනවා. කියන්නේ printer එක ගන්නකොට අවුරුද්දක් හම්බ වෙනවා සහ මේ QR එක scan කරලා ඔයාලට clicks කිහිපයකින් ඊළඟ අවුරුද්දත් additionally add කරගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම වුණත් අපි මෙන්න මේ HP Smart Tank 580 කියන wireless printer එකේ තියෙන key features ටික කතා කරමු. මෙන්න මේ device එක මගේ primary printer එක විදිහට පාවිච්චි කරන්න හේතු කිහිපයක්ම තිබ්බනේ. පළවෙනි කාරණාව තමයි මේක මාර්ම cost effective printer එකක්. ඒ කියන්නේ ඔයා එක printer එකකට යොදන්න තියෙන වියදම සෑහෙන අඩුයි. ඒ වගේම high quality printouts මේකෙන් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේක printer එකකට එහා ගිහිල්ලා මේකෙන් scan කරන්න පුළුවන්. ඒ වගේම photocopy ගහන්න පුළුවන් සහ just එක click එකකින් ඔයාලට ID copy පහසුකම් පවා මේකේ තියෙන විශේෂම black and white වගේම color කියන වර්ග දෙකෙන්ම සහ මේ හැම එකක්ම ඔයාලට wirelessly control කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එකට කිසිම කේබල් එකක් ගහන්නේ නැතුව ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක්ම පාවිච්චි කරලා මේ printer එකේ හැම දෙයක්ම ඔයාට control කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔන්න ඔය reasons ටික හින්දම මම මගේ පෞද්ගලික printer එක විදිහට මේක පාවිච්චි කරන්න ගත්තා. ඒ වගේම විශේෂයෙන්ම මේ device එක මම හිතනවා හුඟ දිනෙට වැදගත් වෙන්න ප්‍රධානම හේතුවක් වෙන්නේ මේකට හම්බෙන්නේ ink bottle set එක හරහා. මේක මිලදී ගන්නකොට ink bottle set එකක් හම්බෙනවා. මේක එකපාරක් fill කරගත්තට පස්සේ color print out 6000ක් සහ black and white print out 6000ක් පවා print කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක box එකේම සඳහන් වෙලා තියෙනවා. ඉතින් print out 6000ක් කියන්නේ ඒක සෑහෙන ලොකු quantity එකක්. ඉතින් home user කෙනෙක් වුණත් small business එකක් කරන කෙනෙක් වුණත් මං හිතනවා මේ print out ප්‍රමාණය සෑහෙනම ලොකුයි කියලා. ඉතින් ඒකෙන් හින්දාම තමයි මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වේ මේ device එක සෑහෙන cost effective printer එකක් කියලා. ඉතින් ඇත්තට මේ device එක ඔයා ගෙදරකට මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් විශේෂයෙන්ම ගෙදර පොඩි ළමයි කිහිප දෙනෙක් ඉන්නවා නම් ස්කෝලේ වැඩ කටයුතු එහෙම නැත්නම් ස්කූල් ප්‍රොජෙක්ට්ස් මොනවා හරි කරගන්න බලාපොරොත්තු වෙනවා නම් මං හිතනවා ඒකටත් මාරම යූස්ෆුල් printer එකක් කියලා. මොකද සාමාන්‍යයෙන් ස්මෝල් බිස්නස් එකක් කරන කෙනෙක් අපි හිතමුකෝ හැමතිස්සෙම මේ printer එක පාවිච්චි කරනවනේ. එතකොට head එක පුළුවන් තරම් වැඩ කරනවා සහ සාමාන්‍ය printer එකක් ගත්තොත් ඔයා print out දවස් කිහිපයක් නොකර හිටියොත් අපි දන්නවා head එක dry වෙනවා කියලා. හැබැයි මෙන්න මේ HP Smart Tank 580 කියන printer එකේ විශේෂයෙන්ම low on ink කියන sensor එක තියෙන හින්දා මේකේ head එක dry වෙන්නේ නැතුව ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා දින කිහිපයක් ගත වුණත්. කොහොම නමුත් මේකේ තියෙන main specification ගත්තොත් විශේෂයෙන්ම මේක ඔයාලට විනාඩියකට print out කියන්නේ A4 sheets 12ක් print කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම color පැත්තට ගියොත් ඔයාලට විනාඩියකට papers 5ක් print කර ගන්නත් පුළුවන්. මං කියන්නේ නැහැ මේක තමයි මේ range එකේ තියෙන fastest මේක කියලා. නමුත් ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න මං හිතනවා මේ print quantity එක හොඳටම ප්‍රමාණවත් කියලා විනාඩියකට print කරගන්න පුළුවන් ප්‍රමාණය ගත්තම. ඒ වගේම print quality එක පැත්තට ආවොත් විශේෂයෙන්ම මේකේ 1200ට 1200 කියන rendered DPI output එකක් ගන්න පුළුවන් black වලින් සහ විශේෂයෙන්ම 4800ට 1200 කියන optimize වෙච්ච DPI අගයක් color print out එකක් විදියට මෙන්න මේ device එකෙන් print කර ගැනීමේ හැකියාවක් දෙනවා. එතකොට ඔයාට සෑහෙන හොඳ crisp clear එහෙම නැත්නම් sharp print out එකක් එහෙම නැත්නම් ඔයා color print out එකක් ගන්නවා නම් graphics quality ටිකක් ඉහළ මට්ටමකින් තියෙන print out එකක් මෙන්න මේ HP 580 කියන wireless printer එක හරහා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ duty cycle එක ගත්තොත් මෙයාලා promise වෙලා තියෙනවා මාසෙකට ආසන්න වශයෙන් handle කරගන්න පුළුවන් කියලා print out 3000කට වඩා වැඩි ප්‍රමාණයක්. ඉතින් මේ option එක මං හිතනවා small business එකක් කරනවා නම් විශේෂයෙන්ම කොමියුනිකේෂන් එකක් වගේ කරනවා නම් මේ වගේ print out ප්‍රමාණයක් ගන්න පුළුවන් හින්දම මේක සෑහෙන හොඳ durability අතින් ඉහළ මට්ටමකින් තියෙන cost effective printer එකක් ඔයා බලාගෙන හිටියනම් මේක හොඳ option එකක් කියලා. මේකේ තියෙන scan එක පැත්තට આવුත් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ උඩ තියෙන tray එක මේ විදිහට open කරන්න තියෙන්නේ. මේක open කරගත්තට පස්සේ ඔයාට පේනවා ඇති scan එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සම්පූර්ණ A4 sheet එකක් කිසි ප්‍රශ්නයක් නැතුව මේකට place කරලා photocopy print කරගන්න පුළුවන්. වගේම
ස්කෑන් කරලා මොබයිල් එකට ගන්නත් පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම මේක ඇතුලේ ඔයාලට A4 sheet එකක්, ඒ වගේම B5, A6 කියන size වලින් ඕනම එකක් photocopy කරන්නත්, ස්කෑන් කරගන්නත් මෙන්න මේ device එකට හැකියාවක් තියෙනවා. හරි, connectivity පැත්තට ආවොත් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේක inbuilt Wi-Fi පාසුකම, inbuilt Bluetooth පාසුකම සහ USB 2.0 වගේ options තියෙන හින්දා ඔයාට wire හරහා හෝ වයර්ලස් හරහා ඔයාගේ මොබයිල් ෆෝන් එකට හරි කම්පියුටර් එකට මෙන්න මේ ඩිවයිස් එක ලෝකෙ කොහේ තිබ්බත් කනෙක්ට් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක කරන්න සෑහෙනම ලේසි. ඔයාලට තියෙන ඔයාගේ මොබයිල් ෆෝන් එක අරගෙන HP Smart app එක ඉන්ස්ටෝල් කරගෙන print එක මිලදී ගත්තට පස්සේ මේකේ තියෙන ස්ටෙප්ස් ටික ෆලෝ කරලා ගොඩක් ලේසියෙන්ම print එක මොබයිල් ෆෝන් එකට හෝ ඔයාගේ වයර්ලස්ලි තියෙන ඕනම දෙයකට මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ print එක කොහේ තිබ්බත් ඔයා කොතන හිටියත් ඕනම තැනක ඉඳන් ඔයාට print out එකක් ගන්න හෝ කෝල් එකක් දීලා ඔයාට මොකක් හරි ස්කෑන් ඩොකියුමන්ට් එකක් ගන්න ඕන උනා කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඒ වගේ ඔප්ෂන්ස් පවා ඔයාට මෙන්න මේ print එක හරහා කරගැනීමේ පහසුකමක් ලබා දීලා තියෙනවා. ID copy පැත්තට ගියත් just one click එකකින් කරගන්න පුළුවන් වෙන්නේ ඔයාට තියෙන මේ ස්කෑනර් එක ඕපන් කරලා ඔයාගේ ID එක මේක ඇතුළට දාලා මේ තියෙන බටන් එක ප්‍රෙස් කරා. මේ තියෙන ID බටන් එක මේක ප්‍රෙස් කරාට පස්සේ ඔයාගෙන් අහනවා මේක colourද black and white ද ඕනි කියලා. ඉතින් එතනදී ඔයා කැමති ඔප්ෂන් එකක් තෝරලා එකපාරක් ප්‍රෙස් කරාට පස්සේ මෙතනින් ඉන්ඩිකේට් කරනවා අනිත් පැත්ත රීප්ලේස් කරන්න කියලා. ඊට පස්සේ identity card එක අනිත් පැත්ත තියලා ඔයාට ගොඩක් ලේසියෙන්ම මේක හරහා ID copy කියන ඔප්ෂන්ස් එකත් ගොඩක් ලේසියෙන්ම කරගන්න පුළුවන් සහ print out එකක් වුණත් ගන්න පුළුවන්. කොහොමුණත් ආසන්න වශයෙන් මේකේ ID copy එකක් black and white print කරනවා නම් රුපියලකටත් වඩා අඩු ප්‍රමාණයක් cost වෙන්නේ කියලා promise වෙලා තියෙනවා. ඒක හරියට A4 sheet එකක් ගන්න යන මුදලටත් වඩා අඩුයි. කොහොමුණත් මේ print එක මිලදී ගත්තොත් ඇත්තටම ඔයාලට අවුරුදු 2ක් යනකම්ම කිසිම බයක් ඇති නොකර මේක පාවිච්චි කරගන්න පුළුවන්. හේතුව 2 years original genuine company වගකීමක් ඔයාලට හම්බෙනවා. HP authorized resellers ලගෙන් විතරක් මිලදී ගත්තොත් කලින් කිව්වා වගේම මිලදී ගන්නකොට අවුරුද්දක් සහ මේ QR එක ස්කෑන් කරලා ඔයාලට තවත් අවුරුද්දක් additionally මේකට add කරගන්න පුළුවන්. ඉතින් මම මෙයාලගේ resellers ලගේ පුළුවන් නම් list එකක් හොයලා දාන්නම් description එකේ. ඉතින් එතනදී පුළුවන් ඔයාලට ඔයාගේ ළඟම තියෙන resellers හොයාගෙන ගිහිල්ලා මෙන්න මේ device එක genuine අවුරුදු 2ක company වගකීමක් එක්ක මිලදී ගන්න. ඉතින් ඔය දේවල් ටික තමයි ඇත්තටම මේ printer එක ගැන කතා කරන්න තියෙන්නේ. මොකද මම ප්‍රධාන වශයෙන් මේක පාවිච්චි කරේ cost effective. ඒ කියන්නේ මේක එකපාරක් රීෆිල් කරගත්තම ඔයාලට page 6000ක් print කරගන්න පුළුවන්. ඒක black and white වෙන්න පුළුවන්, color වෙන්න පුළුවන්. සහ අනිත් option එක තමයි මේක print කරන්න පුළුවන්, scan කරන්න පුළුවන්, copy කරන්න පුළුවන්. dedicated ID copy කියන එකට වෙනම option එකක් තියෙනවා සහ විශේෂයෙන්ම මේක wirelessly control කරගැනීමේ හැකියාවක් තියෙනවා. වගේම මේකේ head එක protect කරන්නත් මෙයාලා වෙනම sensor එකක් include කරලා තියෙනවා. එතනදී head එක dry වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් හින්දා තමයි මේ වගේ ලොකු කාලයක් මේකට වගකීමක් වගේම high volume print out පවා මෙන්න මේ device එක හරහා කරගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයා ගෙදරක පාවිච්චි කරන්න වගේ printer එකක් බලාගෙන හිටපු කෙනෙක් නම් මං හිතනවා මේක හොඳ option එකක් කියලා. ඒ වගේම small business එකක් කරන අයට يعني campus එකේ හෝ තව කොහේ හරි තියෙන projects වලට ඔයා professional වැඩ කරන්නම printer එකක් බලාගෙන හිටපු කෙනෙක් නම් මං හිතනවා මේකත් යන්න පුළුවන් හොඳ option එකක් කියලා. ඉතින් මේක මිලදී ගන්න අවශ්‍ය කරන හැම link එකක්ම පල්ලෙහා description එකේ දාන්නම්. ඔයාලට මැතික ඇති මම මේක පාවිච්චි කරන්න අරන් ආසන්න වශයෙන් අවුරුද්දක් හෝ මාස 8ක වගේ කාලයක් වෙනවා. ඉතින් තාමත් සෑහෙන හොඳට මේකෙන් මම වැඩ ගන්න හින්දා තමයි ඔයාලට තව වීඩියෝ එකක් මේ විදියට අරගෙන ආවේ. එහෙනම් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇති ඔයාලගේ දසුත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.